Sphero mini activity kit. කුඩා දරුවෙක්ට දෙන්න පුළුවන් අපූරු සෙල්ලම් බඩුව. සංකීර්ණත්වයෙන් ඊටම අඩු ගොඩක් සරල පහසුවෙන් භාවිතා කරන්න පුළුවන් සෙල්ලම් බඩුවක් විදියට බැලූ බැල්මට පේනවා ඇති. වෙනුමට සංකීර්ණත්වය අඩු වුණාට මේ ඉන්නේ කුඩා රොබෝ එක. එයාව සම්පූර්ණයෙන් පාලනය වෙන්නේ ජංගම දුරකථන යෙදුමක්මයි. කොටස් 28ක් විදියට හම්බෙන මේ උපාංග කට්ටලයෙන් රොබෝට විවිධ බාධක සහිත මන්තිරු නිර්මාණය කරන්න පුළුවන්. ඒ විදිහේ මන්තිරු 15ක් නිෂ්පාදකයෙකු විසින්ම යෝජනා කරනවා. උදාහරණයක් විදියට මේ ස්පීරෝ බෝලයක් විදියට වගේම රිමෝට් කන්ට්‍රෝල් එහෙමත් නැත්නම් RC කාර් එකක් විදියට භාවිතා කරන්න පුළුවන්. වීඩියෝ ගේම් වෙනුවට ජංගම දුරකථනයෙන් මේ වගේ ක්‍රීඩාවක් කුඩා දරුවන්ට අලුත් අත්දැකීමක් වෙයි. පුංචි වුණාට අභ්‍යන්තරයේ සංකීර්ණ නිසා මෙයාගේ මිල නම් ටිකක් ඉහළ මට්ටමක තියෙන්නේ. $80 ඉඳන් 90 වෙනකන් මිල පරාසයක් තිබෙන අතරම උපාංග කට්ටලේ ප්‍රමාණය අනුව එක වෙනස් වෙන්න පුළුවන්. DJI RoboMaster S1 ලොකු කුඩා කවුරුත් එක වගේ කැමති මේ රිමෝට් කන්ට්‍රෝල් සෙල්ලම් මෝටර රථය හුරුබුහුටි රොබෝ කෙනෙක්. DJI සමාගම කියන විදියට යම් දේවල් ඉගෙන ගන්නත් මේ සෙල්ලම් මෝටර රථයෙන් හැකියාව තියෙනවා. කලින් කියපු විදියට මේක සම්පූර්ණ පාලනය සිද්ධ වෙන්නේ දුරස්ත පාලකයෙක් මගින්. ඇතැම් අධිතාක්ෂණික උපාංගත් මෙහි ඇතුළත් වෙනවා. ඒ වගේම එකක් තමයි මේ පේන්න තියෙන කැමරාව. ඒක සිරස් තිරස් කියන පැති දෙකටම චලනය කරන්න පුළුවන්. මෙයාගේ තව සුවිශේෂී හැකියාවක් තමයි ඊට සියුම්ම බාධක මගහැරීම. භෞතික විද්‍යාව, ගණිතය, ක්‍රමලේඛනය, ප්‍රෝග්‍රෑමින් සහ රොබෝ විද්‍යාව, රොබෝටික්ස් කියන විෂයන් වල ඇතැම් නොතේරෙන තැන් පහසුවෙන් තේරුම් ගන්න රොබෝ මාස්ටර් මගින් හැකියාව ලැබෙනවා. මෙයාට මාස්ටර් කියලා කියන්නේත් මේ අපූර්ව පහසුකම නිසා. කලින් සකස් කරපු ඇල්ගොරිතමයකට අනුව විවිධ වස්තුන් වගේම පාට වෙන් කළ අඳුර ගන්නත් මේ සෙල්ලම් මෝටර රථයට පුළුවන්. RoboMastersලා කීප දිනක් එකතු කරලා විනෝදාත්මක තරඟ තියන්නත් හැකියාව තියෙනවා. අන්න ඒ සඳහා කුඩා ජෙල් බෝල වලින් පහර දෙන අපූර්ව තුවක්කුවක් RoboMaster සතුව තියෙනවා. අමතක කරන්න එපා මේ හැමදේම ක්‍රියාත්මක වෙන්නේ දුරස්ත පාලකයකින් බව. FinGears අපි සාමාන්‍යයෙන් මුද්දක් දාන්නේ අලංකාරය වෙනුවෙන්. ඒත් මේ FinGears කියන්නේ මුද්දක් වගේ ගොඩක් වැඩ දාන්න පුළුවන් අපූර්ව සෙල්ලම් බඩුවක්. ගොඩක් පුංචිම දරුවන්ට නම් මෙහෙම දෙයකින් කරන දෙයක් එකපාරටම හිතා ගන්න අමාරු වෙන්නත් පුළුවන්. ඇමරිකානු සමාගමක් වන FinGear ආයතනය ස්පිනර් කියන ලෝක ප්‍රසිද්ධ සෙල්ලම් බඩුවේ අලුත්ම අනුවාදයක් විදිහට තමයි මේ FinGears නිෂ්පාදනය කරන්නේ. මේ සෙල්ලම් බඩු කට්ටලේ අපිට හම්බෙන්නේ මුදු තුනක් විදිහට. හැබැයි ඒවා නිකන් මුදු නෙමෙයි. ඇතුළට චුම්බක කාවක් දාලා තියෙනවා. එනිසා මේ මුදු එකිනෙකට සාපේක්ෂව ඕනෑම දිශාවකට ගමන් කරන්න පුළුවන් වගේම අසීමිතව විවිධාකාරයේ රටා මවන්න හැකියාව හම්බ වෙනවා. නිෂ්පාදකයන්ගේ වෙබ් අඩවියට ගියොත් FinGear භාවිතා කරන්න පුළුවන් විදි 10කට වඩා ඔබට බලා ගන්න පුළුවන්. ඒත් ඊට අමතරව ඕනතරම් රටා මවන්න ඔබේ දක්ෂතාවය අනුව පුළුවන්. ඒකට FinGear එක කට්ටලයක් මදි කියලා හිතුනොත් ඒ වගේ කට්ටල කීපයක් එකතු කරලා අපූර්ව රටා මැවීමේ හැකියාව තියෙනවා. ඔබ අමාරු දෙයක් කල්පනා කරන විට සිත එක තැනක ඇත්තෙම නැත්නම් ඇඟිලි වලට හොඳ ව්‍යායාමයක් ලබා ගන්නත් එක්ක සිත එක තැනකට ගේන්නත් මේ FinGear වලින් පුළුවන් වෙයි. ඒ වගේම ඔබේ කම්මැලිකම නැති කර ගන්නත් පුළුවන්. අතරම FinGear ප්ලාස්ටික් නිෂ්පාදනය $15ක් වගේම ලී නිෂ්පාදනය $99ක් වෙනවා. Zax සෙල්ලමට වුණත් දරුවෙක් අතට මේ වගේ දෙයක් දෙන්න ඇතැම් දෙමව්පියෝ නම් කිසිම කැමැත්තක් නැහැ. මොකද දරුවන්නේ හැම දෙයකින්ම අලුත් දෙයක් ඉගෙන ගන්න නිසා මේ වගේ පොරවකින් එයාට අලුතෙන් ඉගෙන ගන්න දෙයක් නැහැ වගේම ඒක ටිකක් දරුණු විදිහේ ආයුධයක් නිසා. ඒ කොහොම වුණත් Zax කියන්නේ දරුවෙක්ට කිසිම අනතුරක් නැතුව ඇතිතරම් සෙල්ලම් කරන්න පුළුවන් අතරගත්තොත් ආයෙත් අතාරින්න නොහිතෙන තරමටම විනෝදාත්මක සෙල්ලම් බඩුවක්. පොරවේ තලයට චූසනල්ලු කීපයක් සම්බන්ධ කරලා කිසියම් මතු පිටකට පහර දුන්නම ඒකේ ඇලෙන්න තමයි Zax නිෂ්පාදනය කරලා තියෙන්නේ. බොහෝ දුරට මේක ඕනෑම මතු පිටක ඇලෙන විදිහට නිෂ්පාදනය කරලා තියෙනවා. අපිට මේක කොහෙවත්ම තියුණු තැනක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේම කිසිම අනාරක්ෂිත දේවලුත් නැති නිසා දරුවෙක් අතට බය නැතුව දෙන්න පුළුවන්. මේ පොරව භාවිතා වෙන්නේ නම් සාමාන්‍ය පොරවක් විදියට නෙමෙයි. පොරවේ මිටෙන් අල්ලේ කිසියම් මතු පිටකට පහර දුන්නම මේ විදිහට ඒක ඇලෙනවා. ඒක නිසා කම්මැලි නැතුව ඇතිතරම් වෙලාවක් සෙල්ලම් කරන්න $18ක් වගේ මුදලකට Zax මිලදී ගන්න පුළුවන්.
ජම්ප් ෆියුරි. බැලූ බැල්මට සාමාන්‍ය සෙල්ලම් මෝටර රථයකට වඩා විශාල රෝද තියෙනවා කියලා ඔබට පේනවා. ඒක ලස්සනට විතරක්ම කරපු දෙයක් නෙමෙයි. ෆියුරි කියන්නේ රේඩියෝ තරංග මගින් පාලනය වෙන මෝටර රථයක්. මෙයාගේ විශේෂම දෙයක් තමයි ඕනිම මතු පිටක් මත ලිස්සන්න නැතුව ගමන් කිරීමේ හැකියාව. මෝටර රථයටවත් මේක ගමන් කරන මතු පිටටවත් කිසිම හානියක් නැති වෙන්න ගොඩක් කල් පවතින ද්‍රව්‍ය වලින් ෆියුරිගේ රෝද නිෂ්පාදනය කරලා තියෙනවා. සාමාන්‍ය සෙල්ලම් රිමෝට් කාර් එක බලද්දී එක තැන කරගෙන පුළුවන් අලුත් හැකියාවක් නිෂ්පාදකින් මෙයාට ඇතුළත් කරලා තියෙන්නේ. ජම්ප් ෆියුරි කියන්නේ මෙයාට උඩ පයින්න පුළුවන් හැකියාවක් තියෙන නිසා. ඒක තමයි මේ සෙල්ලම් මෝටර රථයේ තියෙන සුවිශේෂීම හැකියාව. අඟල් 22ක් දක්වා ශනිකව ගුවන් ගත වෙන්න පුළුවන් මේ ෆියුරිත් එක්ක දරුවන්ට ගොඩක් විනෝද වෙන්න පුළුවන්. අම්මගෙන් බැනුම් අහන්න නැතුව ගෙදර තියෙන මේ පුංචි දේවල් අරගෙන මේ විදිහේ සෙල්ලම් ඔබටත් කරන්න පුළුවන්. අතරම ෆියුරි මිලදී ගන්න ඔබට ඩොලර් 40ක් වැය කරන්න වෙනවා. කාස්ටිං මසුන් නැල්ලීම කියන්නේ ඇතැම් වැඩිහිටියන් වගේම ඇතැම් දරුවන්ගේ විනෝදාංශයක්. මේ වෙනකන් මසුන් අල්ලන්න වැවකට හෝ මුහුදකට යන්න දෝ පුළුවන්කමක් තිබුණේ නැහනේ. ඔන්න මේ සෙල්ලම් උපකරණ කට්ටලේ තියෙන කෙනෙක්ට ගෙදර ඉඳන් මසුන් අල්ලන්න පුළුවන්. උපකරණ කට්ටලයට පුංචි පෙට්ටියක් සහ ඔබේ ස්මාර්ට් දුරකථනය රඳවන්න පුළුවන් බිලී පිත්තක් හම්බ වෙනවා. අපේ ගෙදර තියෙන ටීවී එකත් මේ වැඩේට උදව් කරගන්න වෙනවා. බිලී පිත්තේ කෙළවර තියෙන නූල අර කිව්ව පෙට්ටියත් එක්ක සම්බන්ධ වෙලා තියෙන අතරම නූලෙන් නැති වෙන ආතතිය මෙන ගන්න පුළුවන් සංවේදකයක ඇතුළත් වෙනවා. ඒ වගේම මේ වැඩේට දුරකථනය හා බිලී පිත්තේ තියෙන සංවේදකත් උදව් වෙන අතරම ගොඩක් තාත්වික දීවර අත්දැකීම් ලබා ගන්න මේ උපකරණ කට්ටලෙන් පුළුවන්. මේ අතත්ය එහෙම නැත්නම් වර්චුවල් සාගරයේ මාළු වර්ග 70ක් පමණ අඩංගු වෙනවා. ඇත්තම සාගරයේ විදියටම විවිධ මාළු විවිධ ප්‍රදේශවල තමයි ජීවත් වෙන්නේ. සමහර අය ගැඹුරු මුහුද ජීවත් වෙන අතරම සමහර අය ජීවත් වෙන්නේ නොගැඹුරු මුහුදේ. ඔබට මේ වර්චුවල් සාගරයේ මාළු අල්ලන්නත් ඒ දේ අවබෝධ කරගන්නත් ඕනි. ඩොලර් 300ක් වියදම් කළොත් ඔබට මේ අලුත් විදිය මතුන් නැල්ලීමේ අත්දැකීම ලබා ගන්න පුළුවන්.